අපිට මේ වැඩේ කරන්න ඇප් දෙකක් ඕනේ. එකක් තමයි පික්සෙල් ඇප් කියලා කියන්නේ, අනිත් එක තමයි thumbnails maker 2019 කියන්නේ. අපි යම් පික්සෙල් ඇප් කියන ඇප් එකට. දැන් ඔයගොල්ලන් මෙතන තියෙන new text කියන වර්ඩ් එක අපිට පුළුවන් ඒක edit කරන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට කැමති wallpaper එකක් තෝරගන්න පුළුවන්. තෝරගෙන ආයේ මේ new text කියන එක delete කරන්න පුළුවන්. දැන් ඔයගොල්ලන් ඕනේ මෙතනින් image size කියන එකට ගිහිල්ලා YouTube thumbnail කියන එක දාලා ඕකේ එක දෙන්න ඕනේ. එතකොට YouTube thumbnail එක ගන්නට ඔයගොල්ලන්ට මේක adjust වෙලා ඒක එනවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් සමා වෙන්න ඔයගොල්ලන්ට දැන් මෙතනින් shapes කියන එකට යන්න ඕනේ. මම මෙතනින් shape එකක් තෝරගන්නම්. දැන් මම මේ shape එක තමයි තෝරගන්නේ. මේ විදිහට adjust කරලා මම දාගන්නම්. කැමති ප්‍රමාණයට adjust කරගන්න පුළුවන්. ඔයාලා කැමති විදිහට ලස්සනට adjust කරලා ගන්න. දැන් මම මෙතනින් from gallery කියලා දාලා මෙතනින් PNG format එකේ image එක දාගන්නම් මේ thumbnail එකට. ඔයගොල්ලෝ මේ app එක download කරලා පොඩ්ඩක් අත්දැක බලන්න. ලස්සන thumbnail එකක් ඔයගලන්ට හදාගන්න පුළුවන්. ඊට පස්සේ ඔයගොල්ලෝ මෙතනින් මේ text කියන එකට ගිහිල්ලා edit කියන එකට ගියාම ඔයගලන්ට පුළුවන් මෙතනින් ඔයගොල්ලෝ කැමති text එකක් යොදාගන්න. මම text එකක් දාලා පෙන්නන්නම්. හරි, දැන් ඔයගොල්ලෝ මේ යටට දාගන්න ලස්සනට. ඊට පස්සේ මේ TT කියලා තියෙන එකෙන් ගන්න පුළුවන් මේක ලස්සනට adjust කරගන්න කැමති විදියට පුරු කරලා. ඊට පස්සේ ඔයගොල්ලෝ යන්න ඕනේ මෙතනින් color කියන එකට. ඔයගොල්ලෝ කැමති color එකක් යොදාගන්න පුළුවන්. මම රතු පාට දෙන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් මේකේ font එකක් යොදන්න. ලස්සන fonts තියෙනවා මේ application එකේ. මම මේ දුන්නා. ඊට පස්සේ ඔයගොල්ලෝ මේ thumbnail එක save කරගන්න ඕනේ gallery එකට. save as image කියන එක ඔයගොල්ලෝ දීලා save to gallery කියන එක දෙන්න. එතකොට ඔයගොල්ලන්ට මේ වීඩියෝ එකක් play වෙනවා. ඒක ගණන් ගන්නපා එක cut කරන්න. ඊට පස්සේ අපි යන්න ඕනේ මේ thumbnails maker 2019 කියන application එකට. ඊට පස්සේ ඔයගොල්ලෝ create banner කියන එකට යන්න. ඒකෙත් ads එනවා. ඊට පස්සේ YouTube thumbnail කියන එකට දීලා මෙතන තියෙනවා පොඩියට තමයි පේන්නේ image කියලා. ඔයගලන්ට මේකෙන් අර අපි හදාගත්තු thumbnail එක මෙතනට දාගන්න පුළුවන්. දාලා ලොකු කරලා ගන්න. ඒ size එක ඇදලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයගොල්ලෝ යන්න ඕනේ මෙතනින් art කියන එකට. එතනින් ඔයගලන්ට පෙන්නනවා ඔයගොල්ලෝ download කරගත්ත නැත්නම් download කරන්න පුළුවන්. මම subscribe කියන එක මෙතනින් ලස්සනට හදලා ගන්න පුළුවන්. ඒක ඔයගොල්ලෝ කැමති ගන්නට adjust කරලා ගන්න පුළුවන් ලස්සනට. කොහොම තමයි ඉතින් ලස්සන thumbnail එකක් හැමෝම හදන්නේ. කට්ටිය ගොඩක් කියන්නේ මේකෙන් තමයි හදනවයි කියලා. ඔයගලන්ට ඒ අය වගේ ලස්සන quality එකට thumbnail එකක් හදාගන්න ඉතින් මම ඔයාලට කියලා දුන්නා. ඔයගොල්ලෝ මාව subscribe කරලා නැත්නම් පල්ලෙහාට ඉන්න තුපාර subscribe button එක ටච් කරලා bell icon එකත් on කරන්න. Thank you.